මැච්චකී පරාජයත් එක්ක අනුවස් මේ දවස්වල ටිකක් හිත අමාරුවෙන් ඉන්නේ. මොකද අනුවස් බලාපොරොත්තු ගොඩක් තියාගෙන හිටියා මේ මැච් එක සම්බන්ධව. ටීම් එකේ හැමෝටම වගේ අනුවස් කිව්වේ මේ මැච් එක අනිවාර්යයෙන්ම දිනන්න ඕනේ කියන එක. නමුත් ඉතින් ඒ දේ හීනයක් වෙලා ගියේ එක මොහොතක. ඒ ඉතින් ෂාන් හින්දා. ෂාන්ට අතරම දුන්නු කැච් එක. නමුත් ඒකෙන් අවුට් එකක් ගන්න බැරි වුණා. මොකද ෂාන්ට උමනා වෙලා තිබ්බා මේ මැච් එක පරද්දන්න. මේ පාරෙදීන් සිද්ධ වුණේ අනුවස් මැච් වික්ක කියන එක. කාගේ කාගේ තැස් පනා පිටම එක බොරුවක් වුණා. මොකද කාට කාටත් තේරුණා මේ පාර අනුවස් මැච් එක දිනවන්න කොයිතරම් උසහායක් ගත්තද කියන එක. මෙතන මැච් එකේ විශේෂත්වයක් තියෙන්නේ කොචල හැමෝම දැනගත්තා මේ පාර මැච් එක වීක්කේ කවුද කියන එක. ඒ කියන්නේ කොචල දැනගත්තා මේ පාර ඇස්පනා පිටම මැච් එක වීක්කේ ෂාන් කියන එක. ඉතින් මේ කතාවේ සිද්ධ වුණෙත් අද සමාජයේ බොහෝ විට සිද්ධ වෙන දෙයක්. ඒ කියන්නේ සමාජයේදී බොහෝ දෙනෙක් විස්මුණු දාගෙන ඉන්නේ. හැබැයි ඉතින් ඇත්ත මුණු වහන් කරගෙන මේ නටන අඩගම් ඔක්කොම නටන්නේ. හැබැයි ඉතින් සමාජයේ අයට බොහෝ දේ තේරෙනවා මේ නටන්නේ නාඩගමක් කියන එක. නමුත් ඉතින් කරගන්න දෙයක් නැතිකමට බලාගෙන ඉන්නවා. ඒ කියන්නේ ඇත්ත පෙනිපෙනි බොරුවට ඉඩ දීලා බලන් ඉන්න සිද්ධ වෙලා. සමාජයේ තින් ඔය දේම තමයි බොහෝ වෙලාවට සිද්ධ වෙන්නේ. ඉතින් මේ දේ අද අපිට කතා වෙනුත් බලාගන්න පුළුවන් වුණා. මෙතන ෂාන් තමයි මැච් විකුණන්නේ. නමුත් ඉතින් චෝදනා කරන්නේ තවත් කෙනෙකුට. ඒ කියන්නේ විස්මුණු දාගෙන වැරදි කරන අය වැරදි කරනවා. නමුත් විස්මුණු නොදාගෙන ඉන්න අයව ඒ දේවල් වලට මාට්ටු කරනවා. හැබැයි ඉතින් කාට කාටත් වැඩි දවස් උඩ පනින්න හම්බෙන්නේ නැහැ. මොකද මේ කරන දේවල් වලට සහගාන දවසකුත් එනවා. එතකන් ඉතින් කවුරු කවුරුත් උඩ පනීවි. ඒ කියන්නේ මෙතනදී රණජීවල ෂාන්ලා මේ කවුරු කවුරුත් උඩ පනීවි. කරන අපරාධ වලට පරිසම් දෙනකන්. ඉතින් මේ දේ සිද්ධ වෙන බවට ගිය එපිසෝඩ් එකේදී කතාව බලන කාට කාටත් තේරෙන්නේ නැති. අනුවස්ගේ අයියා ඉතින් මේ දේවල් බලන්න ඉන්නේ නැහැ. මේ දේවල් ගැන හොයලා බලනවා. ඒ කියන්නේ අනුවස්ගේ අයියට දැන් තේරලා තියෙනවා මේ දේවල් වලට ෂාන්ු සම්බන්ධයි. මැච් එක වුණත් පෙරදුනේ හිතලා කියන එක. ඉතින් අනුවස්ගේ අයියා ළඟදිම දවසක මේ දේවල් ගැන කතා කරන්න. රණජීව ෂාන් මේ අයව හම්බෙන්න යනවා. ඒ ඉතින් මේ දේ ගැන දන්නවා කියන එක අඟවන්න. අපි ඉතින් බලමු ඉදිරියට සිද්ධ වෙන්නේ මොකද්ද. අනුවස්ගේ අයියා කොහොමද මේ දේවල් වලට මාට්ටු කරගන්නේ ෂාන්ුයි ෂාන්ගේ තාත්තවයි කියන එක.